ආයිබෝවන් ටෙක්නොලොජි LK එකට ඔබ සාදරයෙන් අලුත් වීඩියෝ එකකින් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ග්‍රයින්ඩරයක් පාවිච්චි කරන ආකාරය. ඇත්තට ග්‍රයින්ඩර් කිව්වහම විවිධාකාරයේ ග්‍රයින්ඩර් තියෙනවා. දැන් මේ මම කියලා දෙන්න යන්නේ මේ ග්‍රයින්ඩරෙන් කරන්නේ මේ ග්‍රයින්ඩර් වලින් ටයිල් කපන්න පුළුවන්, ලී කපන්න පුළුවන්. දැන් නමුත් මම මේ සෑන් කරන විදිහ නැත්තම් වැලි කොලේ අලෝලා මේක හරියට මට්ටමට කපා ගන්න කොහොමද කියන එක ගැන තමයි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ විදිහට මේ ඩිස් එක ගලවන්න පුළුවන්. මේ ඕනම ග්‍රයින්ඩර් එක යට තියෙනවා බොත්තමක් වගේ එකක් හෝ බටන් එකක් තියෙනවා තද කරන්න. ඒ බටන් එක තද කරාම අපිට ගලව ගන්න පුළුවන් මේ ඩිස් එක ඕන ආකාරයට. එතකොට අපිට දැන් සෑන් කරන්න නම් අපිට වැලි කොළ අවශ්‍යයි. මේකේ රබර් පෑඩ් එකේ අලව ගන්න ඕන වෙනවා. ඉතින් එතකොට රබර් පෑඩ් එකේ අලව ගන්න අපි මේ විදිහට රවුම් ඇඳ ගන්න ඕන. ඇඳගෙන අවශ්‍ය ප්‍රමාණයට අපිට කීයක්ද ඩිස් ඒ කියන්නේ අපේ වැඩේට මේ වගේ කොළ රවුම් කීයක් අවශ්‍යද කියලා බලා ගන්න පුළුවන්. මම මේ දැන් 60 කොලේ තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ පළවෙනියටම වැඩකට පාවිච්චි කරන කොලයක් මේක. ටිකක් මේක ඝනකමෙන් වැඩි ගේජ් එක 60. එතකොට දැන් ඩිස් ගත්තාම මෙන්න මේ ඩිස් එක ගන්න පාවිච්චියට ඔයාලා ගන්න එපා කොයි වෙලාවකවත්. මොකද වටේ පුපුරනවා. එතකොට මේ ඩිස් එකේ හරි බැලන්ස් එකක් නැහැ. එතකොට ඔයාලට මේ වැඩේ හරියට කරගන්න බෑ. මේ ඩිස් එක වෙන්නේ රුපියල් 150ක් වගේ. එතකොට පාවිච්චි කරන්න ඇත්තටම මේ ඩිස් එකෙන් බොහොම කෙටි කාලයයි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම අර කලින් ඇඳපු රවුන්ඩ් එක ඇඳපු ඩිස් එක ඇත්තටම මේක ගොඩාක් වැඩ කරපු ඩිස් එකක්. ඒක හොඳ තත්ත්වෙම තියෙනවා. ඒ විදිහ ඩිස් එකක් ගන්න ඕනේ. මේ වගේ මේ ප්ලාස්ටික් මේ රවුම පල්ලෙහාට තියෙන ඩිස් නම් ගන්න එපා. ඊගාවට අපිට දැන් මේක කතුරකින් මේ රවුන්ඩ් ටික කපා ගන්න පුළුවන්. මෙන්න මේ જાතිය ඩිස් එක හොඳටම හොඳයි. මේ ඩිස් එක මම රෙකමන්ඩ් කරනවා. මොකද මේකෙන් හොඳට වැඩ කරන්නත් පුළුවන්. මේක අපිට අමතර නට් එකකුත් අපිට හම්බ වෙනවා. ඒකෙන් හින්දා මේක ගෙවෙනකම් හොඳට වැඩ කරන්න පුළුවන් මේ જાතිය රබර් පෑඩ් එකක් ගත්තාම ඔයාලට අවශ්‍ය විදිහට. අපි දැන් මේක කපා ගමු. ඔබට මෙන්න මේ වගේ මල්ටි බොන්ඩ් ගම් එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ කොලේ පිටපැත්ත ආලේප කිරීමට. රබර් ඩිස් එකෙත් ගා ගන්න ඕනේ, මේකෙත් ගා ගන්න ඕනේ. මේ කොළ ටික එකපාර අපි ගාලා තියාගත්තාම අපිට හරිම පහසුයි. ඊට පස්සේ අවශ්‍ය වෙලාවට රබර් පෑඩ් එක පැත්තේ විතරයි ගම් අපිට නැවතත් මල්ටි බොන්ඩ් පාවිච්චි කරන්න වෙන්නේ. එතකොට අපිට හරි පහසුවෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. මොකද අපිට කාලය පිරිමහ ගන්න හොඳ ක්‍රමයක් මේක. මම නම් එකපාර ඔක්කොම කොළ වලට ගම් ටික ගාලා වේලෙන්න තියෙනවා. වේලෙන්න තිබ්බහම ඊගාවට අපිට පෑඩ් එකට ගාලා ඉවරලා වේලෙන්න තියන්න අවශ්‍යතාවයක් නැහැ. ටක් ගාලා සෙනිකව අලව ගන්න පුළුවන්. මේ ආකාරයට මේ වැඩේ කරගන්න පුළුවන්. දැන් මම මේ පෙන්වන්නේ ඔයාලට මේ ඩිස් එකේ කොලයක් අලවලා තියෙන ඩිස් එකක්. ඒ කියන්නේ ඒ කොලේ දැන් ගෙවිලා ඒ කොලේ උඩින් තව කොලයක් අලවන ආකාරය තමයි දැන් මම මේ පෙන්වන්නේ ඔයාලට. ඔයාලට දැන් මේ ඩිස් එකේ මම අර මුලින් කියපු දේ හොඳ පැහැදිලිව පේනවා ඇති. මේ ඩිස් එකේ කිසිම වෙලාවක මැද අහුවෙන්නේ නැහැ. ගයින්ඩින් වෙන්නේ නැහැ. අයින විතරයි ගයින්ඩින් වෙන්නේ. එතකොට ඉරි යන්න පටන් ගන්නවා. ඉරි ගියා කියන්නේ අපි කරන වැඩෙන් සාර්ථකත්වයක් නැහැ. ඒ නිසා ඒ ගැන ඔබ අවධානය යොමු කරන්න අවශ්‍ය වෙනවා. දැන් අපි වැඩේ පටන් ගන්නයි හදන්නේ. දැන් අපි මේක ග්‍රයින්ඩරින් කරගමු අවශ්‍ය විදිහට. ග්‍රයින්ඩරයක් ඇත්තටම ඔයාලා පාවිච්චි කරනකොට මේක සේෆ්ටි විදිහට ග්‍රයින්ඩරයක් ගන්න ඕනේ. දැන් මේ මම පාවිච්චි කරන එක නම් මේක මේ හොඳ බ්‍රෑන්ඩ් එකක්. මකීටා මේ බ්‍රෑන්ඩ් එකේ නම. මේ වගේ ග්‍රයින්ඩරයක් ඔයාලට පාවිච්චි කරන්න ගත්තාම ඇත්තටම ඔයාලට වැඩේ අති සාර්ථකව කරගන්න පුළුවන්. මම දැන් පෙන්නන්නම් ඔයාලට
ග්‍රයින්ඩරේ පාවිච්චි කරන ආකාරයේ ස්විච් සේෆ්ටි කියන දෙකම සේෆ්ටි පෙස් කියන එක අපි හැම වෙලේම මතක තියාගන්න ඕන දෙයක්. මොකද ග්‍රයින්ඩරේ ඩිස් එක ගලවලා ගියොත් එහෙම ලොකු ප්‍රශ්නයක් වෙනවා. කටින් වීල් එක යන්නම් හරිම පරිස්සම් වෙන්න ඕන. කටින් වීල් එක අපි නොහිතන විදිහට කඩලා යනවා වැදිලා. ඒකින්ද කටින් වීල් එකක් වගේ නම් මේ ඔයාලා ග්‍රයින්ඩරයකට දාලා පාවිච්චි කරනකොට හරි පරිස්සම් වෙන්න. මෙන්න මේ ආකාරයේ ග්‍රයින්ඩරයක් ඔයාලට පාවිච්චි කරොත් මෙන්න මේ ස්විච් එක පාත් කරලා අපි අල්ලපුවාම ස්ටාර්ට් වෙනවා. නමුත් ඒක අපි අතහැරපු ගමන් ඔටෝ අපේ අතින් ගැලවිලා ග්‍රයින්ඩරේ විසුණොත් ඔටෝම මේ ඔෆ් වෙනවා. ඒකින්ද ග්‍රයින්ඩරයක් පාවිච්චි කරනකොට හරියට බැලන්ස් එකට එක ලෙවල් එකකට පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් ඔයාලා ග්‍රයින්ඩින් කරාට පස්සේ ඒක තැන් තැන් වලින් වලවල් වගේ හිටින්න පුළුවන්. ඒකින්ද එක මට්ටමකට ග්‍රයින්ඩර් කරගන්න ඔයාලා හැම වෙලේම මතක තියාගන්න. ඒ වගේම ග්‍රයින්ඩරයක් පැත්ත හරවලා අල්ලන විට ග්‍රයින්ඩරේ වීදුරුව අයිනක අල්ලනවා නම් ඔයාලා හරි පරිස්සමෙන් අල්ලන්න ඕනේ. මොකද වීදුරුව හීරුනොත් ඒකත් ඔයාලටමයි පාඩුවක් වෙන්නේ. ඒ හින්දා මෙන්න මේ ආකාරයට ඔයාලට අවශ්‍ය විදිහට ග්‍රයින්ඩින් කරගන්න පුළුවන්. හරි බැලන්ස් එකට අල්ලගත්තට පස්සේ හොඳ නිමාවක් ගන්න පුළුවන් මේ විදිහට ග්‍රයින්ඩර් කරාට පස්සේ. ඇත්තටම මේකේ ගොඩක් දේවල් ඔයාලට කියලා දෙන්න දෙයක් නැහැ. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට.